ඉතින් සුබ දවසක් ඒවා හැමෝටම අපි අද කතා කරන්න යන්නේ ඔයාලගේ කම්පියුටර් එකට කොහොමද මේ Windows operating system එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මේ Windows operating system ගැන කතා කරනකොට ඔයාලා ගොඩක්ම දන්න operating system කීපයක් මම උදාහරණයක් ගන්නම්. එතකොට Windows 7 අපිට ගන්න පුළුවන් උදාහරණයක් විදිහට Windows 8, Windows 10, අලුත්ම version එක කියන Windows 11. ඉතින් මෙන්න මේ කියන operating system free download කරගන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් අපිට මේක Microsoft site එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව වෙන sites තියෙනවා. ඒවත් පාවිච්චි කරලා මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලාම කියන්නම් කොහොමද ඔයාලගේ කම්පියුටර් එකට මේ Windows 7 ISO file එක download කරගන්නේ කියලා. හරි. ඉතින් අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ විදිහට අපේ මොකක් හෝ browser එකක් Google Chrome පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. මොකද ඒක අනිත් ඒවට වඩා දැනට අපි ඉතින් පාවිච්චි කරනවා. මොකද හොඳ search engine එකක්. අපි පාවිච්චි කරන අපි හොයන දේවල් ඉක්මනට අපිට හොයලා දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට Chrome browser එක open කරලා ඔයාලට පුළුවන් Google වලට යන්න. ඉතින් default එන්නේ Google එකටමයි. ඉතින් මෙතන ගිහිල්ලා ආයේ google.com කියලා type කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන type කරන්න Windows 7 මෙන්න මේ විදිහට Windows 7 ISO file කියලා Windows 7 ISO file download කියලා type කරලා enter කරන්න. ඉතින් මෙන්න මේ විදිහට enter කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට list වෙනවා වෙබ්සයිට් කීපයක්. ඒකේ අපි බලමු මෙන්න මේ උඩම තියෙන software කියන වෙබ්සයිට් එකෙනුත් මේ techlaters කියන වෙබ්සයිට් එකෙනුත් කොහොමද මේ අපේ Windows 7 ISO ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මේ link එක උඩ right button click කරලා open file in new tab කියන එක click කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එයාලගේ site එක view වෙනවා. හරි. මෙන්න මේ site එකට ආවම ඉස්සෙල්ලාම ඔයාලට පෙන්වන්නේ Windows 7 Ultimate ISO ෆයිල් එක. ඉතින් ඒක පුළුවන් ඔයාලට ඕන නම් මෙන්න මෙතන තියෙන free download කියන button එක ඔබලා මේ version එක download කරගන්න. ඉතින් මේ 7 වලත් edition ගොඩක් තියෙනවා. මෙතනින් තව ටිකක් පල්ලෙහාට යනකොට අපිට බලා ගන්න පුළුවන් මෙයාලගේ තියෙන අනිත් edition ටික මෙන්න මේ විදිහට එයාලා list කරනවා. එතකොට Windows 7 Enterprises පුළුවන්, Windows 7 Starter ISO එක තියෙනවා, Windows 7 Home Base එක තියෙනවා. ඉතින් ගොඩක් ඒවා තියෙනවා මෙන්න මෙතන තමන්ට අවශ්‍ය එක download කරගන්න. ඉතින් Windows 7 Ultimate එක ගොඩක් දුරට පාවිච්චි කරන එක හොඳයි. ඉතින් මම ඒක download කරගන්න කොහොමද කියන එක කියා දෙන්නම්. අනිත් ඒවා තියෙන්නේ මෙන්න මේ විදිහටම මෙතනින් අවශ්‍ය එක ක්ලික් කරන්න. එතකොට මේ අපි දැන් කරන එක වගේම ස්ටෙප්ස් ටික ඔයාලට මේකෙත් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අතන එක ක්ලික් කරන් මෙන්න මෙතන තියෙන එක ගත්තත් මෙන්න මේ විදිහට පොඩි පැනල් එකක් එනවා. ඒකේ තියෙනවා free download කියලා. මෙන්න මේ free download කියන බටන් එක ක්ලික් කරන්න. ඒ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එකක් එනවා. Windows 7 Ultimate ISO එකේ පුළුවන් අපිට 32 bit එක download කරගන්න 64 bit එක download කරගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය වෙන්නේ ඔයාගේ machine එකට අවශ්‍ය මොන version එකද කියලා බලලා ඔයා මේකෙන් download කරගන්න. ඉතින් මම මේකේ මේ 64 bit එක download කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මේ free download කියන එක උඩ click කරගන්න. ඉතින් මේ download කරන හැම ISO ෆයිල් එකක්ම මම ඔයාලට USB ෆයිල් එකකට කොහොමද bootable device එකක් විදිහට හදාගන්නේ කියලා මගේ අනිත් වීඩියෝ එකේ දාලා තියෙනවා. ඒක බලන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ ඕනම ISO ෆයිල් එකක් bootable device එකක් විදිහට හදාගන්න අන්න ඒ වීඩියෝ එක බලලා. ඉතින් මෙන්න මෙහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට ඔයාලගේ download වෙනවා මේ ISO ෆයිල් එක. ඉතින් මෙන්න මේ විදිහට downloading from a secure server කියලා යයි. ඊට පස්සේ බලා ගන්න පුළුවන් විනාඩි කිහිපයකින්. විනාඩි ගණනක් යන්නේ ඇත්තටම තප්පර ගානකින් මෙන්න මෙතනට පෙන්වනවා වගේ ෆයිල් එක download වෙනවා. හරි. දැන් ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට ඔයාලගේ ISO ෆයිල් එක මෙන්න මේ වෙබ්සයිට් එකේ download කරගන්න පුළුවන්.
ඉතින් මට මේක දැන් අවශ්‍ය නැති නිසා මම මේක කට් කරලා දාන්න. අපි ඊළඟට බලමු කොහොමද මේ TechLatest කියන සයිට් එකෙන් අපේ Windows 7 ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මෙන්න මේ සයිට් එක ඇතුළට මම මේ විදිහට යන්න. ගියාට පස්සේ මෙන්න මේ විදිහට ස්ක්‍රෝල් ඩවුන් කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ Windows 7 ISO Ultimate and Professional කියන එක යටතේ තියෙනවා direct downloads කියලා. ඒක යටතේ ඔයාලට පුළුවන් 32 bit එක 64 bit එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයාලට තියෙන්නේ ඔයාලට අවශ්‍ය එක උඩ මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. එන්න ඒ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාගේ ISO ෆයිල් එක direct download වෙන්න ගන්නවා. ඉතින් මට අවශ්‍ය නැති නිසා මම මේක කැන්සල් කරලා දාන්නම්. මම මොකද මේ දේවල් ඔයාලට පේන්න ඔයාලා කරන්නේ කොහොමද කියලා දැනගන්න තමයි මම ඩවුන්ලෝඩ් කරන්නේ. හරි. ඊළඟට අපි යමු කොහොමද Windows 8 ඩවුන්ලෝඩ් කරන්නේ කියලා බලන්න. ඉතින් ඔයාලට Windows 8 ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ පොඩි වැඩක්. මොකද Microsoft සමාගමේ වෙබ්සයිට් එකෙම අපිට ඔෆිෂියල් සයිට් එකෙම මෙන්න මේ Windows 8 එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මෙන්න මෙතන ඇවිල්ලා Windows 8 ISO file download කියලා ටයිප් කරන්න. 8.1 කියලා ගහුවා ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඔයාලට එනවා Microsoft සමාගමේ මෙන්න මේ link එක, මෙන්න මේ වෙබ්සයිට් එක. ඉතින් මම මෙන්න මේ විදිහට ඒ වෙබ්සයිට් එක ඇතුළට යන්න. මම මේ හැම link එකක්ම පල්ලෙහා description එකේ දාන්නම්. ඔයාලට පුළුවන් ඒක ලේසියෙන්ම access කරගන්න. එයාලගේ වෙබ්සයිට් එකට මෙන්න මේ විදිහට තමයි ඔයාලාව අරගෙන එන්නේ. ඊට පස්සේ පල්ලෙහාට එන්න පුළුවන් මෙන්න මේ විදිහට. පල්ලෙහාට එනකොට මෙන්න මෙතන තියෙනවා select edition කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන drop down එකක්. ඒකේ මෙන්න මෙතන තියෙන ඊතලේ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එයාලගේ තියෙන edition ටික Windows 8.1, 8.1K, 8.1KN, 8.1N single. ඉතින් ඔයාලට කැමති version එක කැමති එඩිෂන් එක ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා ඉවරලා ඔයා මෙතන confirm කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට එනවා මෙන්න මෙතනින් ඔයාගේ language එක තෝරන්න. ඉතින් මම මෙතනින් දැනට language එක මගේ language එක English විදිහට සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මම මෙතන confirm බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට එනවා මේ downloads කියලා. ඒක යටතේ තියෙනවා 32 bit එක 64 bit එක. ඉතින් මම මේ වෙලාවේ ඔයාලට පෙන්නන්න 32 bit එක download කරන්න කොහොමද කියලා. වෙනසක් නැහැ, දෙකම එක විදිහේ තියෙන්නේ. මෙන්න මේ විදිය බටන් එකට ක්ලික් කරාට පස්සේ ඔයාලගේ ISO ෆයිල් එක මෙන්න මේ විදිහට download වෙනවා. ඉතින් මම මේක cancel කරලා දාන්නම් දැනට. ඉතින් මෙන්න මේ විදිහට ලේසියෙන් ඔයාලට Windows 8.1 එකත් download කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු කොහොමද Windows 10 download කරගන්නේ කියලා. Windows 10 එකත් අපිට Microsoft සමාගමේ official site එකෙන් download කරගන්න පුළුවන්. ඔයාට තියෙන්නේ Google එකට ඇවිල්ලා මෙතන Windows 10 ISO file download කියන එක type කරලා enter කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ විදිහට මෙන්න මේ උඩින් මෙන්න website එක open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලට තියෙනවා මෙන්න මේ පල්ලෙහාට එනකොට create Windows 10 installation media කියලා. ඉතින් මෙන්න මේ tool එක අපි download කරගන්න ඕනි. ඉස්සෙල්ලාම මේ tool එක download කරගත්තට පස්සේ අපිට ඇත්තටම වැඩේ ලේසි. ඒ tool එක ආධාරයෙන් තමයි අපිට කරගන්න තියෙන්නේ අපේ මේ ISO file එක download කරන එක. අපේ නැත්තම් අපි ISO file එක bootable device එකක් විදිහටම හදාගන්න එක. මේ හැමදේම කරගන්න තියෙන්නේ මෙන්න මේ tool එක ආධාරයෙන්. ඉතින් අපේ tool එක download වෙලා ඉවරයි. ඉතින් අපි මේ download කරගත්ත software එක මෙන්න මේ විදිහට ඒ අදාළ තැනට ගිහිල්ලා open කරගමු.
මම මේක යස් කරන්න. මතක තියාගන්න ඕනි දෙයක් තමයි ඔයා මෙන්න මේ software එක පාවිච්චි කරනකොට ඔයාගේ computer එකේ Microsoft account එකට log වෙලා ඉන්න ඕනි. Microsoft account එකට ඔයා log වෙලා නැත්නම් ඔයාලට මේ setup එක continue කරන්න වෙන්න. ඉතින් මෙන්න මේක එනකම් මම කියන්නම් කොහොමද Microsoft account එකට log වෙන්නේ කියලා. ඔයා යන්න ඔයා computer එකේ මෙන්න මෙතන තියෙනවා. මෙහෙම click කරන්න. සමා වෙන්න නිකන් click කරන්න. ඊට පස්සේ මෙතන තියෙන settings කියලා. settings වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන accounts කියලා. accounts කියන එක click කරන්න. accounts එකට click කරාට පස්සේ ඔයාට මෙන්න මෙතනින් පුළුවන් add Microsoft account කියන එක click කරලා ඔයාට මේක add කරගන්න. ඉතින් මගේ දැන්නමත් add කරලා තියෙන නිසා මෙන්න මේ විදිහට තියෙනවා. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ add කරලා නැත්නම් මෙන්න මෙතනට Microsoft account එකක් add කරගන්න. එහෙම නැතිනොත් ඔයාගේ මෙන්න මේ setup එක ඉස්සරහට යනකොට ඔයාට Microsoft account එකට log වෙන්න කියනවා. එහෙම නැත්නම් එතනින්ම create කරගන්න දෙනවා. හරි ඊළඟට අපි කරන්න ඕනේ මෙන්න මේක accept කරගන්න එක. හරි ඊට පස්සේ අපි කරගන්න ඕනේ මෙන්න මෙතන තියෙන upgrade this PC now කියලා. එහෙම කරොත් ඔයාගේ දැන් තියෙන version එක update වෙනවා අලුත් version එකට. එහෙම නැතුව අපි කරන්න ඕනේ මෙන්න මෙතන ඊළඟ එකට tick එක දානවා create installation media කියන එක USB flash DVD ISO file කියන එක. හරිද? ඉතින් මෙන්න මේක tick එක දාලා next කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාට ඕන මේ tick එක අයින් කරලා ඔයාට ඕනි මොකද්ද 32 bit එකද 64 bit එකද නැත්නම් දෙකම ඕන දෙකම තියෙන ISO file එක ඕන ඒක download කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට select කරන්න. මෙතන තියෙන Windows 10 මයි ඔයාගේ language එක වෙනස් කරන්න ඕන නම් මෙතනින් වෙනස් කරගන්න. ඉතින් ඔයාට 32 bit එකයි දෙකම ඕන නම් අනිවාර්යෙන් both දාගන්න. නැත්නම් 32 bit එක දාන්න නැත්නම් 64 bit එක දාලා මේක next කරන්න. ඊට පස්සේ තියෙනවා මේක කෙලින්ම අපිට bootable device එකක් විදිහට apply කරන්න පුළුවන්. එතකොට අපි මේක pen එක මේකට අපේ computer එකට plug කරලා තියෙනකොට මේ USB flash drive කියන එකට දාලා next කරොත් ඒක ඔටෝම download වෙලා USB bootable device එකක් විදිහට හැදෙනවා. එහෙම නැතුව ඔයාලට පුළුවන් මේක ISO file එක download කරගන්න. මේ ISO කියන එකට tick එක දාලා මේක next කරන්න. ඊට පස්සේ ඔයාගෙන් ඉල්ලනවා location එකක් ඔයාගේ computer එකේ. ඒකට අවශ්‍ය තැනට location එක select කරලා මම desktop එකේ දාන්න. ඊට පස්සේ මේක save කරන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ computer එකේ ඔයාගේ ISO file එක download වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ internet speed එකත් එක තමයි මේක තීරණය වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට එයාලගේ official site එකෙන්ම ගත්ත software එකෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට Windows 10 latest version එකක් download කරගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් අපි කතා කරන්න යන්නේ කොහොමද මේ Windows 11 ISO file එක download කරගන්න කියලා. ඉතින් කලින් වගේම තමයි Google එකට ගිහිල්ලා ගහන්න Windows 11 ISO file download කියලා. එහෙම type කරලා search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ එකක් එන උඩින්ම microsoft.com කියන එයාලගේ official site එකේ එන්න මෙන්න මේ උඩම තියෙන link එක open කරගන්න. මේ හැම link එකම මම පල්ලෙහා තියෙන description එකේ දාන්නම්. ඒ දේවල් ඔයාලට පුළුවන් ඒක හරහා click කරලා ඒකට යන්න. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා Windows 11 install assistant එක. ඊට පස්සේ තියෙනවා Windows 11 installation media එක. හරිද? අපි අර කලින් කතා කරා වගේ Windows 10 එක වගේ. හරිද? Windows 10 එක වගේ අපි මේක අර විදිහටම install කරගන්න පුළුවන් Windows 11 එකත්. මෙතන තියෙනවා Windows 11 assistant එක. මේක download කරලා ඔයාගේ device එක මේකට
compatible ද කියන එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා Windows 11 එක මෙතනින්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් Windows 11 ඉන්ස්ටෝල් කරන විදිහ මම ඉස්සරහට වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඒක ඔයාලා බලන්න. එතකන් මෙතනින් Windows OS එක ඩවුන්ලෝඩ් කරගන්න විදිහ මම කියලා දෙන්නම්. ඉතින් මෙතන ඇවිල්ලා පල්ලෙහාට ඇවිල්ලා මෙතන තියෙන Windows download Windows 11 disk image කියලා. ඉතින් ඒක ක්ලික් කරන්න. එතකොට එනවා Windows 11 multi edition කියන එක. ඒක සිලෙක්ට් කරලා මේ drop down එක ආධාරයෙන් මෙන්න මෙතන තියෙන download button එක ක්ලික් කරන්න. download button එක ක්ලික් කරාට පස්සේ කලින් වගේම language එක සිලෙක්ට් කරන්න එනවා. language එක ඔයාලා දෙන්න English කියලා. ඊට පස්සේ confirm කරන්න. ඊට පස්සේ ඔයාලට 64 bit එක download කරනවා. ඊට පස්සේ 64 bit එක එන්න මේ විදිහට ක්ලික් කරලා ඔයාගේ කම්පියුටර් එකේ ඔයාලට අදාළ ලොකේෂන් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ එතනට සේව් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ Windows 11 ISO ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ පෙන්වන්න කරපු නිසා මම මේක කට් කරලා දාන්නම්. කිසිම ප්‍රශ්න නැතුව මෙන්න ඔය විදිහට Windows 7, Windows 8, Windows 10, Windows 11 ISO ෆයිල් ටික ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මොකක් හරි ප්‍රශ්නක් තිබ්බොත් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මම හිතනවා ඔයාලට මේ ඔක්කොම පැහැදිලිව තේරෙන්න ඇති කියලා. Windows 10 ඉන්ස්ටෝල් කරන විදිහ වීඩියෝ එකක් තියෙනවා. ඒකේ link එකක් මම දාන්න. ඒකත් බලන්න. ඉතින් හැමෝටම සුබ දවසක්.